ඊට පස්සේ අපේ සංස්කෘතියට හාමුදුරුවනේ උදාහරණයට සමලිංගික භාවය නීතිගත කරන්න තුන්පාරක් කැබිනට් මණ්ඩලය උත්සාහ කරා. මේ මගේ හඬින් නෙවෙයි මේ කතාව ඔබ අහන්න ඇති ටිකක් ගැඹුරු හඬකින් චන්දිම වීරක්කොඩි පාර්ලිමේන්තු මන්ත්‍රී හිටපු නියෝජ්‍ය කතානායක අමාත්‍ය ධූර ගණනාවක් ඔහු ගලප්පලා තිනවා ශ්‍රී ලාංකේය දේශපාලනයේට පළපුරුදු දේශපාලනඥෙක් නීතිඥවරයෙක් අයිබෝන්. ඔබ මේ කතාව කියන්නේ මල්වතු පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය තිබ්බොටුවාවේ ශ්‍රී සුමංගල හිමියන්ට රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයාට එරෙහිව ඡන්දය පාවිච්චි කරපු විශ්වාසභංගයේදී 17 දිනාගෙන් 16 දිනක් 15 දිනක් පිරිවරාගෙන 16 දිනාගෙන් නුවරට ගිය වෙලාවේ මේ කතාව කියපුවාම මල්වතු පාර්ශවයේ මහානායක හාමුදුරුවෝ ඔබට දෙන පිළිතුරු මෙන්න මේකයි. UNPA ඔබතුමන්ලාගේ ප්‍රතිපත්ති දෙකක්නේ. ඉතින් අපිට කියන්න බෑ එකතු වෙලා කටයුතු කරන්න කියලා. ඔබතුමාලා තීරණයක් අරගෙනනේ තියෙන්නේ. තීරණයගෙන තියෙන්නේ අපහසු බව. ඉතින් රටට යහපතක් වෙනවා නම් අපි කැමති. එතකොට පසුබිමින් ඇහෙනවා SB දිසානායක හිටපු අමාත්‍යවරයාගේ සහ තවත් අයගේ හා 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 කියලා සිනාහඬක්. මේ තමයි කතාව. දැන් මේ මල්වතු පාර්ශවයේ මහානායක හාමුදුරුවෝ ඔබේ කතාවට දීපු ප්‍රතිචාරය ගැන ඔබ මොකද කියන්නේ? නෑ ඇත්තටම අපි මේ මෙතෙන්ට ආපු විදිය කියන්න එපේ. පහුගිය මැතිවරණයෙන් අපේ රටේ මිනිස්සු එක පක්ෂයකටවත් බලය දුන්නේ නෑ. අපි ජනාධිපතිවරණය මහින්ද රාජපක්ෂ මැතිතුමා ජයග්‍රහණය කරන්න පූර්ණ කැපවල වැඩ කරපු කණ්ඩායම. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියට අපි එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන් මහින්ද රාජපක්ෂ මහත්තයා අපි ඔක්කොම ඡන්දෙ ඉල්ලුවා. අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට 82ක් පත් වුණා. එක්සත් ජාතික පක්ෂයට 82ක් පත් වුණා. එක්සත් ජනතා නිදහස් සන්ධානයට 95ක් පත් වෙනකොට එක්සත් ජාතික පෙරමුණට 106ක් පත් වුණා. රටේ කිසිම පක්ෂයකට 113ක් හෝ ඊට වැඩියත් ලැබුණේ නැහැ. මේ මොහොතේ අපේ පක්ෂයේ නායක මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා මධ්‍යම කාරක සභාවට යෝජනා කරා මේ තත්ත්වය යටතේ එතුමා රාජ්‍ය නායකයා හැටියට අවුරුදු දෙකක් අපි ජාතික ආණ්ඩුවකට සහයෝගය දක්වමුද කියලා. එදා මට මතකයි කුමා වෙල්ගම ඇමතිතුමා ඇරෙන්න අපි ඔක්කොම ඒ අවුරුදු දෙකක ජාතික ආණ්ඩුවට එකඟ වුණා. එකඟ වෙලා අපි ජාතික ආණ්ඩුවේ කටයුතු කරන්න ආරම්භ කරා. අවුරුදු දෙක පහ වුණාම පක්ෂේ නායකතුමා අපිට කිව්වා තා මාස කීපයක් මාසයක් දෙකක් ඉවසන්න මේ වර්තමාන මැතිවරණ තත්ත්වයත් එක්ක පක්ෂයේ හැටියට ඉවසන්න කියලා. අපි පක්ෂයේ විනය ආරක්ෂා කරන නායකත්වයට ගරු කරන කණ්ඩායමක් හැටියට අපි හිටියා. නමුත් මේ කාල සීමාව තුළ අපට තේරුම් ගියා මේ පක්ෂ දෙක යන්නේ පැති දෙකක. අපි කොපමණ උත්සාහ ගත්තත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියට ඒ වගේම රට ගැන හිතලා තීන්දු ගන්න එක්සත් ජාතික පක්ෂය හැටියට එහෙත් දැන් විශාල බෙදීමක් තියෙනවා පක්ෂය සහ නායකයාගේ දර්ශනය පිළිබඳ වෙන මාවතක ගමන් කරන බව පැහැදිලි වෙනවා. ඉතින් අපිට සිද්ධ වුණේ ඇද ඇද ඉන්න. ඉතින් ඒ අනුව විවිධ යෝජනා ගෙනා විවිධ උත්සාහ කෙරුණා. අපි ඉඳගෙන අපිට සිද්ධ වුණේ මේ දේවල් පස්සට අදින්න. ඉතින් අපි එකින් එක කතා කරන්න මම හිතන්නේ මේ අවස්ථාවද එහෙම නැත්නම් අපි ඉස්සරහට. හැබැයි ඔබ ඔබේ කාල පරිච්ඡේදය තුළ මම නැවතර මහානායක හමුදුරුගාවට එනවා. ඔය කියපු කාල පරිච්ඡේදයේ ඔබ හොඳ පෞරුෂයක් හඬ පෞරුෂයක් එහෙම තියෙන නිසා ජනමාධ්‍යවලට අදහස් ඉදිරිපත් කරලා ඒ ආණ්ඩුව ආරක්ෂා කරුවා දිගටම. නැහැ පැහැදිලිව. අපි ආණ්ඩුවක පක්ෂක කටයුතු කරනකොට ඒ සාක් අපි එළියට ඇවිල්ලා ඒ ඉන්න තැනට විරුද්ධව අමුඅමුවේ ප්‍රහාර එල්ල කිරීම විනයගරුක කෙනෙකුගේ වැඩපිළිවෙලක් ක්‍රමවේදයක් නෙමෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා තමයි අපි ඒ ආණ්ඩුවේ ඉවසා දරාගෙන ඉන්නම බැරි තැන තමයි අපි පක්ෂයටත් අපි මධ්‍යම කාරක සභාවට යෝජනාවක් ඉදිරිපත් කරා මේ ජාතික ආණ්ඩුව තුලින් පක්ෂය හැටියට ඉවත් වෙන්න අවසර දෙන්න කියලා. ඒ යෝජනාව ස්ථිර වෙලා දැන් 8 වෙනිදායි 15 වෙනිදායි අතර ඒ තීන්දුව ගන්නවා කියලා අතිගරු ජනාධිපතිතුමා අපිට දැනුම් දීලා තියෙනවා. හැබැයි අපි 16 දෙනා තීන්දුව කරා ඊට කලින් විපක්ෂයට යන්න
අගමැතුමාට විරුද්ධව ඡන්දේ දීපු නිසා. තේින්ද අපි යම්තාක් සීමාවල ඉඳගෙන මම ආණ්ඩුව ආරක්ෂා කරා තමයි. හැබැයි 100%ක් මේ වැරදි වෙච්ච අවස්ථාවල අපි ඒ වැරදි වලට විරුද්ධව කතා කරලා තිනවා, ඇතුළෙදිත් පිටදිත්. හැබැයි පිටදිත් කතා කරනකොට පරිස්සම් වෙලා තිනවා කියන එක සත්‍යයි. ඒ පරිස්සම ගැන මම නැවත කතා කරනවා. ජනයාට වග කියන්නේ කොහොමද කියලා ඒ පරිස්සම. මම නැවතිනවා මහානායක හාමුදුරන්ට මල්ලොත් පාර්ශවයේ. මම මේ කාරණේ අහන්නේ වැදගත් සිද්ධියක් මතු කරගන්න. දැන් කොළඹ කේන්ද්‍රීය දේශපාලනයේ බොහෝ අය එක්තරා තීරණාත්මක මොහොතක යනවා මහානායක හාමුදුරුවෝ හම්බෙන්න මහනුවරට. ගිහිල්ලා දෙපැත්තටම කතා කරාම විවිධ කතා එනවා, ප්‍රවෘත්ති වලට මේවා යනවා. නැවත ඔබෙන් අහනවා මේ ඔබ ඉදිරිපත් කරපු අදහසට මල්වතු පාර්ශවයේ මහානායක හාමුදුරුවෝ ඒ දක්වපු ප්‍රතිචාරය ගැන ඔබ දේශපාලනඥයෙක් හැටියට කොහොමද දකින්නේ? ඒ හිතන්නේ කොහොමද? දැනෙන්නේ කොහොමද? නැති උන්වහන්සේට පමණක් නෙමේ මුළු රටටම අද තේරිලා තියෙනවා මේ පක්ෂ දෙකේ මතවාදයන් දෙකක් නිසා මේ පක්ෂ දෙක එකට යන්න බෑ. මේ පක්ෂ දෙක එකට ක්‍රියාත්මක වීම තුලින් රටට සුගතියක් සිදු වෙලා නැහැ. ඒ මතවාද දෙක නෙවෙයි නැමත. දැන් ඔබ ඉදිරිපත් කරන්නේ මේ සමලිංගණය නීතිගත කිරීම පිළිබඳ ප්‍රශ්නයක්. ඔබේ සංස්කෘතික ප්‍රශ්නයක් හැටියට පෙන්නනවා. ඔව්. ඔබ එක හිතලා සමහර විට ඒක කිව්වහම මහානායක හාමුදුරුවෝ කැමති වෙයි කියලා කිව්වත් දන්නෙත් නැහැ. උපක්‍රමශීලීව කොහොම හරි ඔබ ඉදිරිපත් කරන්නේ සංස්කෘතික ප්‍රශ්නයක්. සංස්කෘතික ප්‍රශ්නයක් අපිට තියෙනවා. කියනකොට පිළිතුර වෙන්න ඕනේ ඒක දෙපැත්තම ඉතින් කැමති නම් කරන්න හෝ නොකරන්න වගේ එකක් නෙවෙයි නේ. ඒ සඳහා මතයක් තියෙන්න එපා. මම ඒක නුඹෙන් අහන්නේ. ඔව්, ඒ පිළිබඳව මම දන්නේ එක්සත් ජාතික පක්ෂයේ මතය කුමක්ද කියන එක. මහානායක හාමුදුරුවන්ගේ මතය සම්බන්ධයෙන් ඔබෙන් අහන්නේ මම. නෑ, මහානායක හාමුදුරුවෝ මම හිතන්නේ නෑ එක්සත් ජාතික පක්ෂයේ මතය කියලා අදහස් කරා කියලා. මොකද පක්ෂයක විවිධ කොටස් ඉන්නවා. මම එක්සත් ජාතික පක්ෂයේ මතය මොකක්ද කියලා හරියටම දන්නේ නැහැ. සමහර විට මතය හින්දා ඉදිරිපත් කරාද කියලා දන්නෙත් නැහැ. හැබැයි එක්සත් ජාතික පක්ෂයේ ඇමතිවරු ඕකට විරුද්ධ වුණා. අපි විරුද්ධ වෙනකොට. ඒ නිසා මම විශ්වාස කරන්නේ අපි ශ්‍රී ලාංකීය සංස්කෘතියක් අපිට තියෙනවා. අපේ සංස්කෘතිකමය උරුමයන් තියෙනවා. අපි රටක් හැටියට මේ දිගු කාලයක් ඇවිල්ලා තියෙන්නේ අපේ යම් යම් ලාංකීය දේවල් සිතුම් පැතුම් ආරක්ෂා කිරීම තුළින්. මම කියන්නේ අපේ ලාංකීය සංස්කෘතියට නොගැලපෙන්නේ කුමක්ද කියන එක පිළිබඳව රජය හැටියට ප්‍රතිපත්තිමය තීන්දුව ගැනීමේදී සැලකිලිමත් විය යුතුයි කියන එක. මම නැවත මෙහෙම ඇහුවොත් දැන් ලංකාවේ දැනට තියෙන ඔබ නීතිඥවරයෙක් නිසා මේ ගැන හොඳටම දන්නවා. 70 ව්‍යවස්ථාවට අනුව ලංකාවේ තේරවාදී බුදුදහමට අදාළ රාජ්‍යත්ව පිළිබඳ උරුමයක් තිබෙනවා. එතකොට ඒ නිසා තමයි දේශපාලනඥයෝ මේ ගිහිලා කතා කරන්නේ මහානායක හාමුදුරුවන්ට ඇතුළේ ආදරයටම නෙමෙයි. එහි යම් නෛතික හැඩයකුත් තියෙනවා. එතකොට දැන් මහානායක හාමුදුරුවෝ මම මේ ඔබට දොසක් නගන්න යෝජනා කරනව නෙමෙයි. මේ සංවාදයේ ගොඩනගන්නේ ඇත්තයි දේශපාලනඥයන් සහ මහානායක හාමුදුරුවෝ මේ ලාංකේය රාජ්‍ය පිළිබඳ ඒ සංවාදයේ ගොඩනගන්නේ නැති තත්ත්වය ගැන ඔබෙන් මං අහන්නේ. නැද අපි ඉන්න අනතුරුව අපි බැහැ දැක්කා අස්ගිරි පාර්ශවයට ගියා. අස්ගිරි පාර්ශවයේ සංඝ සභාව රැස් වුණා. අපිත් සමග සංවාදයක නියැලින්. උන්වහන්සේලා පැය දෙකහමාරකට ආසන්න කාලයක්. අපි 15 දෙනත් එක්ක විවිධ උපදේශ අනුශාසනා මඟ පෙන්වීම් කරන්නට යෙදුණා. ඒ වගේම අපි එතෙන්දී සාකච්ඡා කළා. උන්වහන්සේලා අපිට කිව්වා මහා සංඝයා වහන්සේගෙන් උපදේශ අනුශාසනා ගන්න. හැබැයි මහා සංඝයා වහන්සේ දේශපාලන කටයුතු වලට වෙනම් ආකාරයෙන් සම්බන්ධ කරගන්නවට වඩා කියලා. ඉතින් එතෙන්දී අපි අපේ වැඩපිළිවෙල ඉදිරි අපි ක්‍රියාත්මක කරන්න අදහස් කරන දේ පිළිබඳ අපි සකස් කරන ලබන වැඩපිළිවෙල අපි ජනතාවට ඉදිරිපත් කරන්න කලින් මහා නායක හාමුදුරුවන් වහන්සේට නැවත ඉදිරිපත් කළා. උන්වහන්සේලාගේ අවවාද අනුශාසනත් ඒ පිළිබඳව ලබාගෙන ඉදිරියට කටයුතු කරන මට්ටමට ඒ සාකච්ඡාව සිදු වුණා. මං දැන් වෙනස් ප්‍රශ්නයක් ඔබෙන් අහනවා. දැන් මේ වෙනකොට මේ ඔක්කොම කුණු කවුණු හරවලා තියෙන්නේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහට. ඔක්කොම කියන්නේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ හිතුවක්කාරයි, තමන්ට ඕන දේ කරනවා, ඒ නිසා මේක කරගන්න බෑ වගේ කතාවක්. සියල්ල මැද්දේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේනට වැඩි ලකුණු ලැබෙනවා. අනේ හොඳ මිනිස්සයා, ඔහුට වැඩ කරගන්න දෙන්නේ නැහැ, කකුලෙන් ඇද්දා වගේ කතා. ඒත් ඔබට හිතෙන විදිහට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ ඇතුළු කණ්ඩායමකටද සියලු වගකීම් පැවරෙන්නේ රටේ යම් අරමුදයක් තියෙනවා නම් මීට රාජ්‍ය ප්‍රධාන නායකයා වන විධායක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන වග කියන්න ඕනේ නැද්ද? මේමයි වග කියන්න ඕන නැත්තේ නෑ. හැබැයි ඉතින් ඒ එතුමාගේ අදහස අභිභවා ඒකන් අනිත් කණ්ඩායම ක්‍රියාත්මක වෙනවා නම් එහෙම පුළුවන්ද? නෑ, උදාහරණයකට දැන් අපි හිටියා
පොහොර සහනාධාරය පිළිබඳ තීරණය ගන්න වෙලාවේ. ඉතින් අපේ අරමුණ මේ ඕගනික් පොහොර කාබනික පොහොර. කාබනික පොහොර ප්‍රචලිත කිරීම සඳහා වැඩපිළිවෙලක් මේ රටේ ක්‍රියාත්මක කරන්න. මට මතකයි කැබිනට් මණ්ඩලයේ මේක සාකච්ඡා වුණාම අධිකරු ජනාධිපතිතුමා කිව්වා එතුමා මේ ඒ අරමුණ රාජයේ පහුගිය රාජයේ තිබුණා. හැබැයි ඒක අපි ක්‍රමක්‍රමයෙන් තමයි ජනතාව අතරට ගෙනිච්චේ. එතුමා කිව්වා මම කෘෂිකර්ම ඇමති කාලෙත් අපි කාලෙකට පොර ගේන එක අඩු කළා. පොර හිගයක් වගේ රටේ ජනතාවට මේ පොර හිගයක් ඇති වෙන බවක් ඒත්තු ගන්වමින් ජනතාව කාබනික පොර සඳහා ක්‍රමානුකූලව යොමු කිරීමේ වැඩසටහනක් ප්‍රතිපත්තියක් වැඩපිළිවෙලක් එක්ක ක්‍රියාත්මක කරා කියලා. ඔබ විශ්වාස කරනද මේ කතාව? නැති අපි පහුගිය රාජයේත් ඒ විදිහට කාබනික පොර ප්‍රචලිත කිරීම සඳහා වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වුණානේ. මං කියන්නේ මේයි බොරු හිඟියක්ම වන්නේ අපිට ඇත්තටම මේ ගොවියන් සමග සාකච්ඡා කරනවා. නෑ ඒක තමයි ගොවියන් සමග ගොවියන් එතෙන්ට ගෙන යෑම දැන් අපි අපේ ගොවියන්ට ඇත්තටම කාබනික පොර භාවිතා කරන්න කැමති ගොවියන් ඒ වෙනුවෙන් කැප වෙනවා. හැබැයි අපි ශ්‍රී ලාංකිකයන් හැටියට අපි බලන්නේ ලේසිය පහසුව ලාභයේ කෙටි කාලීන දැක්මක්. ඒකනේ අපි පුරුදු වෙලා ඉන්නේ. හැබැයි පූර්ණ රාජ්‍ය මැදිහත්වීමකුත් නැති පසුබිමක ඔබ මේ කියන්නේ. ඔව් නෑ අපි රාජ්‍ය මැදිහත්වීම දැන් අපි ඉන්නවා කෘෂි පරිශ්‍රණ නිලධාරිවරුන් මේ කෘෂිකර්ම අමාත්‍යාංශය තියෙනවා ගොවි ජන සේවා අමාත්‍යාංශය තියෙනවා ගොවි ජන සේවා නිලධාරීන් ඉන්නවා හැම ගමකම ඉන්නවා. ඉතින් ඒ අය හරහා අපි ක්‍රමානුකූල වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන අතරේ ක්‍රමානුකූලව මේ පොහොර වලින් රසායනික පොහොර වලින් ඈත් වෙලා කාබනික පොහොර සඳහා යොමු කිරීම තමයි කළ යුත්තේ කියලා. කළ යුත්තේ යයි නමුත් ඔබේ කියපු කණ්ඩායම මේක කරමින් ඉන්නවද? නෑ ඒක කරමින් යම් උත්සාහයක් තිබුණා ඒක 100%ක් මේ රටේ සාර්ථක වුණේ නෑ. නමුත් එහෙම වැඩපිළිවෙලක් මේ රටේ තිබුණා. ඉතින් ඒ වැඩපිළිවෙල තවත් සංවිධානාත්මකව තීව්‍ර කළා ජනතාව අතරට ගෙන යමින් මේ කටයුත්ත කරා නම් අපිට මේ තත්ත්වයට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. හින්දා එදා අදහස වුණේ අපි මේක ක්‍රමානුකූලව කරමු. එකපාර නොකර. නමුත් මොකද වුණේ එකපාර කරපු ගමන් මේ රටේ විශාල ගොවීන්ගේ මොකද මේ කෘෂිකාර්මයට අදාළ අයගේ ඊට පස්සේ තේ පොල් රබර් ඇතුළු අනිකුත් භෝග වගා වැවිලියට සම්බන්ධ අයගේ විරෝධයක් රට තුළ ඇති වුණා. මොකද ඒ අයට අර එක සැනෙන් එක රැයින් සම්පූර්ණ වෙනස් ක්‍රමයකට අනුගත වීමට බලහත්කාරයෙන් සිදුවීම තුළ විශාල ප්‍රායෝගික තත්ත්වයන්ට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ තුළ රජයා පසුතාවයට පත් වුණා. එදා අපිට මේ සහලෙන් ස්වයංපෝෂිත වෙලා සහල් අපනයන් පිටරට යවන්න ක්‍රමවේදයන් සකස් කර කතා කරගෙන හිටියේ. අද මොකක්ද වුනේ තත්ත්වය? ඒ වගේම තේ වගාවේ පොල් වගාවේ අනිකුත් මේවයි ප්‍රශ්න ඇති වුණා. මොකද සැලසුමක් නැතුව තීන්දුව හොඳයි. ඔබ කියන්නේ මේ සියල්ලට හේතු වෙන්නේ පොහොර ප්‍රශ්නයමද? නෑ පොහොර ප්‍රශ්න නෙමෙයි. මම එක කාරණයක් කියන්නේ. අත්තනෝමතිකව සැලසුමක් නැතුව දැක්මක් නැතුව ප්‍රායෝගිකව ඒ අදාළ අංශවලට අත්විය හැකි ඉරණම පිළිබඳ හිතන්නේ නැතුව ගත්ත තීරණ. දැන් අනිත් එක තමයි නිල ඇඳුම් තත්ත්වය. මට මතකයි ඔය නිල ඇඳුම් තත් ප්‍රශ්නය කතා කරපු වෙලාවේ අධිකරු ජනාධිපතිතුමා ඇහුවා දැන් මේ නිල ඇඳුම් දීලා තියෙන්නේ අපේ ළමයි හැම එක්කෙනාම එක වගේ වෙන්න ඕන. දුප්පත් ළමයි ඉන්නව, පොහොසත් ළමයි ඉන්නව, අම්මලා තාත්තලා නැති ළමයි ඉන්නව, ඉන්න ළමයි ඉන්නව, විවිධ පසුබිම් වලින් එනවා. නමුත් ඒ දරුවෝ හැම දෙනාම සමාන වෙන්න ඕනේ. ඒක තමයි අපි රටක් හැටියට ශක්තිමත් වෙන පෞරුෂය තියෙන කණ්ඩායමක් හැදෙන්නේ. නැත්නම් එක ළමයෙක්ට තේරෙනවා නම් අනිත් ළමයට එයාට වඩා වැඩි කියලා ඇඳුමෙන් හරි සමානත්වතාවයක් ගේන්න එක අරමුණක් උනේ. මෙතන යම් දූෂණයක් වෙන්නේ නැති ඒ වගේ ප්‍රශ්න තියෙන්නේ නැති. දූෂණයක් වෙලා තියෙනවා නම් ඒ දූෂණය නැති කරන එක රජයේ රාජ්‍යාන්ත්‍රණයට බාර වගකීම. එහෙම කරන්නේ නැතුව මේක සල්ලි දෙනවට සල්ලි දුන්නොතින් ජනාධිපතිතුමා එක පන්තියේ එතකොට එක එක වර්ගයේ සුදු පාට ඇඳුම් ඇඳගත්ත දරුවෝ ඒවි නේද? එතකොට ඒ දරුවෝ අතර වෙනසක් ඒ දරුවම දකීවි නේද? අපි මේකට
මේක අපි හිතන්නේ නැද්ද කියලා. එතකොට ඒක නෙමේ මේක මේ වවුචර් දුන්නම මේ මහුන් කර්මාන්තය රටේ ඇති වෙනවා, මාන මැෂින් දාගෙන මහන්න ගන්නවා. එතකොට ඒ තුලින් කුඩා කර්මාන්ත දියුණු වෙනවා. ඒ වගේ මතයක් තමයි අගමැතිතුමා දරුවේ. ඉතින් එතකොට ඇත්තටම ඉතින් අපි අවුරුද්දකට සැරයක් මේ වවුචරයක් දුන්නම ඇඳුමක් ගන්න. ඒකෙන් ගමක මේ මැෂීමේ කර්මාන්තය වේගෙන් දියුණු වෙනවද කියන එක ප්‍රශ්නාර්ථයක්. ඒ වගේම දැන් මේ වවුචරය ගන්න මුල් අවස්ථාවේ ගෙදර දෙමව්පිය යන්න උනා. ඉස්සර රෙද්ද දෙනකොට ළමයාට අස්සම් කරලා ගෙවනවා. ඉතින් දෙමව්පිය මේක ගන්න යනකොට කුලි වැඩ කරන අම්මා තාත්තා එදා දරුවෝ දෙන්න තුන් දෙනෙක් ඉන්නවා නම් යන්නේ කොහමද? ඒක ප්‍රායෝගික මේ වගේ මං කියන්නේ මේ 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 தත්ත්වයට හේතුනේ ප්‍රායෝගික தත්වයන් අපේට අපේ රටේ தත්වය ගැන හොයලා බලන්නේ නැතුව මේවා හොඳ ඒ කියන්නේ දැන් ඇත්තටම මේ රෙදි දෙනවට වඩා දියුණු රටක වවුචරයක් දෙන එකේ පහසු හැම අතින් ඔබ කියන ප්‍රායෝගික ගැටලුවක් තියෙනවා කියලා. ඒ කියන්නේ කිටි විරාමයෙන් පස්සේ කිටි විරාමයක් ඉඳ දෙන නැවත ඔබ සමග කතා කරනවා. ඉන්සයිට් කිරිදාරා මේ ඉරිදා ඉන්සයිට් සංවාදය ඔබ දන්නවා මේ වැඩසටහන ඔබට YouTube හරහා PO TV හරහා නරඹන්න පුළුවන්. ඊට පස්සේ අන්තර්ජාලයෙන් YouTube හරහා නරඹන්න පුළුවන්. අපි දන්නවා ඔබ අපේ වැඩසටහන දිගටම බලන බව. අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ චන්දිම වීරක්කොඩි. ඔහු දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්. ඔහු නියෝජනය කරන්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ. ඔහුට දිග ඉතිහාසයක් තිබෙනවා. නියෝජනය කරන්නේ ගාල්ල දිස්ත්‍රික්කේ. අපි නවතපු තැනට නැවත ගියොත් ඉතාම කෙටිමට මෙහෙම කියන්නේ ඊළඟ අදියරට යන්න. දැන් ඔබ කියන විදිහට මේ රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා ප්‍රමුඛ කණ්ඩායමක් අනිත් පැත්තට කතා කරද්දී ජනාධිපතිවරයා සද්ද නැතුව ඒකට ඉඩ දුන්නද? නෑ සද්ද නැතුව නෙමෙයි. නමුත් ඉතින් මේ ඔය මං කියපු ආකාරයට එතුමා තර්ක ඉදිරිපත් කරාම ඒ තර්ක අභිභව නෑ නෑ මේ මේ මේමයි කියලා දිගින් දිගටම මේ ගැන සඳහන් කරනකොට ජනාධිපතිවරයාටත් මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න ඉඩ දෙන්න සිද්ධ වෙච්ච අවස්ථාවල් තමයි මම මේ කියන්නේ. අන්තිමට දැන් අද ඒවා පස්සට ගන්නවා තේරුම් අරගෙන. දැන් අද දැන් තව එකක් හොඳ මේ මේ මොහොත වෙන විට දැන් බදු දැම්මම දැන් පිටරට ඉඳලා සල්ලිය වෙනකොට ඒකටත් බද්දක් වැටෙනවා. ඒතකොට ලංකාවෙන් ගිහිල්ලා පිටරටින් පිටරටේ ආදායමක් ගන්න මිනිහාගේ සල්ලි ටික රටට ආවොත් ඒ රටේ මුදල් සංසරණය වැඩි වෙන්නේ. මට අපිට තේරෙන විදිහට අපි ආර්ථික විශේෂඥ නෙමෙයි. දැන් ඒ අය සල්ලි එවන්නේ එහෙ තියාගනි. ඒ වගේම දැන් මේ මේ ඉහළ තලයේ රජයේ නිලධාරීන් ඒ අයට පෞද්ගලික අංශ දැන් මේ ආයතනෙ උනත් වාහනයක් හිමි කෙනාගේ දැන් වාහනයත් මිල කළා ඒ වාහනයනටත් බද්දක් අය කරනවා. දැන් සමහර නිලධාරීන් දැන් උදාහරණයකට ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරුන්ට දීලා තින්නේ Mercedes Benz ඒ නිල තත්ත්වයට අනුව. දැන් Mercedes ආණ්ඩුවේ Mercedes Benz එකට මේ මිල කළා ඒකට එයාගේ පඩියෙන් බදු අය කර ගැනීමේ වැඩපිළිවෙල මේ මේ තනතුරට අනුව මේ මම කෙටියෙන් මේ බදු පනත සම්මත වෙනවා 2017 සැප්තැම්බර් 7 වෙනිදා ශ්‍රේෂ්ඨාධිකරණයේ නිර්දේශ ඇතුළත්ව පාර්ලිමේන්තුව සම්මත වෙනවා. ඔව් මගේ ප්‍රශ්නේ තමයි මේ බදු පනතට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන විරුද්ධ වුනේ නැද්ද? නෑ ඒකට ඇත්තටම මූලික වශයෙන් සාකච්ඡා වුණා. නමුත් දැන් මේ වගේ කාරණා සම්බන්ධව දැන් අපි මේ බදු පනතක් අරගෙන එනකොට දැන් කලින් බදු පනතක් අරන් ආවිල්ලා ඇත්තටම අපි රවි කරුණානායක ඇමතුමා ඉදෙද්දී අපි විරුද්ධ වෙලා ඒක නවත්ත ගත්තා. පෙට්ටි කඩේටත් බදු වැටෙන විදියට ඒ බදු පනතක් ගෙනාවා. ඉතින් මේතෙන්දිත් මේ ප්‍රායෝගික කාරණා පිළිබඳ සැලකිලිමත් නොවීම තුලින් රජයට ඇති වෙලා තියෙන අපකීර්තිය තමයි මහජන විරෝධය තමයි ප්‍රධාන වශයෙන් මේ රජයට අද එල්ල වෙන්නේ. මම වෙන ප්‍රශ්නයක් ඔබෙන් අහනවා. දැන් ඔබ වෙන පැත්තකට යන හින්දා මම ඔබට යෝජනා කිරුත් මේ බදු පනත ඇතුළු මේ ආර්ථික සංශෝධන කෙලින්ම අපට කරන්න අනකරන්නේ ලෝක බැංකුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලයි. ඒ සම්බන්ධ වාර්තා සියල්ල අන්තර්ජාලයේ තිබෙන උන්ගේ නිල වෙබ් අඩවිවල. එතකොට මේ බදු පනත වැනි ඊනිය ආර්ථික ප්‍රතිසංස්කරණ මේ රටට කරන්න කියලා ලෝක බැංකුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලයි කියනකොට ජනාධිපතිවරයාත් නිහඬව ඊට සහයෝගය දෙමින් අන්තිමට අග්‍රාමාත්‍යවරයා මේකට අල්ලනවා වෙන්න බැරිද? නෑ පාට පැහැදිලිව මතකයි එක්තරා අවස්ථාවක මේ විරෝධතාවයක් ආවම පහුගිය බදු පනත වෙලාවේ අතිගරු ජනාධිපතිතුමා ඒ ලෝක බැංකු IMF
නිලධාරීන් ගෙන්නලා සාකච්ඡා කරාම ඒ අය අපි යෝජනා කරපු සංශෝධන වලට එකඟ වුණා. ඔබත් සාකච්ඡාවට හිටියද? මම සාකච්ඡාවට හිටියනේ. අපි හැබැයි සාකච්ඡාවෙන් පස්සේ අපිට කැබිනට් මණ්ඩලයට වාර්තා කරා. දැන් මේ මට්ටමට යන්න අවශ්‍ය නැහැ. මේ ප්‍රමාණයට අපේ යෝජනා කරපු ආකාරයට වෙනස් කරන්න එකඟ වුණා කියලා. ඉතින් ඒ වගේ අපි රටක් එතකොට ජනාධිපතිවරයා නැවත මේ වැරදි බදු පනතක් සම්මත වෙනකොට ලෝක බැංකු ජාත්‍යන්තර මූල්‍ය අර මුදලේ ඒජන්සිය ප්‍රශ්න කෙරුවේ නැද්ද ජනාධිපතිවරයාට? ගෙන්නන්න දැන් මම කියන්නේ දැන් අපි මේ එළියට බහින්න හේතුවත් මේ අපි ආණ්ඩුවක් ගෙනියනවා නම් අපිට අපිනේ මහජන නියෝජිතයෝ ඡන්දෙන්පත් වෙච්ච අපි නිලධාරීන් හැටියට හිතන්න ගියොත් ඡන්දෙන්පත් වෙච්ච ලාංකිකයෝ වෙච්ච අපි IMF එක World Bank එක හිතන විදියට හිතන්න ගියොතින් හැමදාම වාද විවාද කර කර ඉන්න තමයි වෙන්නේ. අපේ කාර්යභාරය වෙන්න ඕන රජයේ හැටියට. මේක අපේ රට. නමුත් දැන් මේවා ක්‍රියාත්මක තලයට ඇවිල්ලානේ. පනත් සම්මතයි. ඒකයි පනත් සම්මත වෙන්නේ මේ ඒ ඔය ප්‍රශ්නය තුලනේ. අපි අන්තිමට ජයග්‍රහණය කරන්නේ බොහෝ තැන්වලදී අපි ජයග්‍රහණය කරා. දැන් මේ බොන්ඩ් ස්කෑම් එක බැඳුම් කරය පිළිබඳ ප්‍රශ්නය යට ගහන්න හදනකොට අතිගරු ජනාධිපතිතුමා සහ අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියට තමයි අපි එකතු වෙලා මේ බැඳුම් කරය පිළිබඳව රටේ නීතිය ක්‍රියාත්මක කරන්න ඕන කියලා හඬක් නැගුවේ. බැඳුම් කරයට වගකියව යුතු අර්ජුන් මහේන්ද්‍රන් වෙනස් කිරීම සඳහා ගත්ත උත්සාහය මේ රටක ආයතනයක නිලධාරියෙක් වැරද්දක් කරනවා නම් වැරද්ද බව පේනවා නම් රජය කරවන රජයට පුළුවන් වෙන්න ඕන. මේ ගැන අපි වාද විවාද කර කර එහාට මෙහාට ඇද ඉන්නේ නැතුව වැරදිනම් ඉවත් කරන්න. ඒක යහපාලන කියන්නේ ඒකනේ. හැබැයි ඔබට රජයේ කොටස් කරන එක තමයි ප්‍රබල. නෑ අපි කොටස් කරුවෝ හැටියට ඒ උත්සාහ අරගෙන හැමදාම මේක කරන්න බැරි නිසා තමයි අපි පැත්තකට වෙන්නේ. මම නැවත ඔබෙන් අහනවා ජනයා වෙනුවෙන් ප්‍රශ්නය. ජනාධිපතිවරයාත් මේවට විරුද්ධ නම් ඔබ වගේ අයත් විරුද්ධ නම් ඔබ සියලු දෙනාට ඉදිරි වැඩ කරන අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ ඒ තරමට මැජික් බලයක් තියෙන පුද්ගලයෙක්. ඉතින් එතුමා දැන් මොන ලංකා ඉතිහාසයේ කවදද රටේ අගමැතිවරයාට ජනාධිපතිවරයා කිව්වේ අගමැතිතුමා ඔබතුමාගේ වැඩ පිළිවෙල හරියන්නේ නැහැ මිනිස්සු පිළිගන්නේ නැහැ රට පිළිගන්නේ නැහැ අශ්වෙන්න කියලා එතුමාට කිව්වා ජනාධිපතිවරයා. ඊට පස්සේ කවදද ඒ කතාව කිව්වේ ජනාධිපතිවරයා? දැන් මේ මාසයකට විතර කලින් පළාත්පාලන මැතිවරණයෙන් පස්සේ විශේෂ භංගයට කලින්. ඔව් කලින් අවසාන දැන් මේක ඉවසීමේ එකපාරටම තීන්දුවකට එන්න බෑනේ. ඉවසීම මෙච්චර බරපතල සිද්ධියෙත් අවුරුදු දෙකමාරක් විතර ඉවසගෙන හිටියා කියන ජනාධිපතිවරයා. එතකොට ඒක සාධාරණද? නෑ ඇත්තටම දැන් වෙනස් කරන්න උත්සාහගත අපි අවුරුදු දෙකයි හිටියා. අපි දින 100 ආණ්ඩුවේ හිටියේ නෑනේ. ඉතින් අපි ඇවිල්ලා මේ ජාතික රජයක් හැටියට මේ වැඩ පිළිවෙල ආරම්භ කරා. ඊට පස්සේ මූලික වශයෙන් පළවෙනි දවසේ එහෙම කිව්වා. ඊට පස්සේ කතානායකතුමයි අගමැතිතුමයි දෙන්න ගෙන්නලා කිව්වා. ඊට පස්සේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රබලයන් සමග අගමැතිතුමා ගෙන්නලා එතුමට කිව්වා. ඊට පස්සේ අපි පක්ෂයේ හැටියට අපේ 41 දෙනාම ආණ්ඩු පක්ෂයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ කණ්ඩායම තීන්දුව කරා අගමැතිතුමා ඉල්ලා අස්විය යුතුයි කියලා. අපි ඒ ඉල්ලීම අරගෙන ගිහිල්ලා අපි වෙනුවෙන් නිමල් සිරිපාල ඇමතිතුමා කැබිනට් එකේ ඉවරලා අගමැතිතුමාට කිව්වා අපේ මතය ඔබතුමා ඉල්ලා අස්වෙන්න ඕන කියලා. ඉතින් එහෙම කළත් තුට්ටුවකට එතුමා ගණන් ගත්තේ නැහැ හුම්කන් දුන්නේ නැහැ. ඉතින් ඒ වගේම ආණ්ඩු ක්‍රම තිබුණානේ ජනාධිපතිවරයාට කියන්න තිබුණානේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඔබ ඇතුළු අනිත් අයටම දැන් මම විරුද්ධ අග්‍රාමාත්‍යවරයාට ඔහුට විරුද්ධ ඡන්දෙ දෙන්න කියලා විශ්වාස භංගයේ බොහොම සරලයිනේ. ඔව් දැන් අපි තේරුම් ගන්න ඕන අපි ජනාධිපතිවරයා මේ රටේ ඡන්දෙන්පත් වෙච්ච මේ රජය ගෙනියන්න වගකීම තියෙන කෙනා තව අවුරුදු එකමාරක් විතර. ඉතින් අපි රටේ ස්ථාවර ගැනත් හිතන්න. හැබැයි අපේ වගකීමක් තියෙනවා. ජනාධිපතිවරයා කෙසේ වුණත් අපි සියලු අපි 42ම තීන්දුවක් ගත්තනේ. මේ අගමැතිතුමා ඉල්ලාස් වෙන්න ඕන කියලා. අපි එතුමත් එක්ක පෞද්ගලික තරහක් නැහැ. මේ අපිට රනිල් වික්‍රමසිංහ කියන පුද්ගලයාත් එක්ක තියෙන පෞද්ගලික තරහක් නෙමෙයි. නමුත් අපි ඡන්දෙන්පත් වෙලා තියෙන්නේ. රටේ ජනතාවගේ මතය මේක නම් ඉල්ලාස් වෙන්න ඕන කියලා අපි තීන්දුව කරා. ඉල්ලාස් වෙන්න ඕන කියලා තීන්දුව කළා. ඊට පස්සේ කීප දෙනෙක් යම් යම් හේතුන් හින්දා පස්ස ගහපු එකනේ මේ ප්‍රශ්නේ උනේ. එක කතාවක් තමයි කියවෙන. ඒක ගොසිප් එකකුත් නෙමෙයි. ඒක කතාවක් තමයි ජනාධිපතිවරයා අග්‍රාමාත්‍යවරයාට ඉල්ලාස් වෙන කියන මොහොතේ ඉන්දියානු තානාපති කාර්යාලය හරහා සහ චීන තානාපති කාර්යාලය හරහා පණිවිඩයක් ආවා. මේක කරන්න එපා. විශේෂයෙන්ම ඇමරිකානු දේශපාලනේ එක්සත් ජාතික සංවිධානයේ යුරෝපා සංගමේ ඔය ජාත්‍යන්තර ආයතන
නෑ මේ ඒජන්සිය මෙහෙම තියන්න කියලා කිව්වා කියලා. ඒක නග්‍රාමාත්‍යවරයා උන්ගේ ඒජන්සියක් හැටියට. ඒක නිකන් ගොසිප් එකක්ද ඔබ කොහොමද ඒක දකින්නේ? මම නම් ඇත්තට එහෙම උනාද නැද්ද කියන එක මම පෞද්ගලිකව දන්නේ නෑ. හැබැයි මම කියපු විදිහට දැන් මේ මං අපි අපේ රටේ ශ්‍රී ලාංකීය ජනතාවගේ නියෝජිතව හැටියට හිතන්නේ නැති වුණාම අපිත් රජයේ නිලධාරියෙක් හැටියට ඡන්දෙන්පත් වෙච්ච මිනිස්සු හිතනවා නම් ඡන්දෙන්පත් වෙච්ච මිනිස්සු හිතනවා නම් අපි IMF එක World Bank එක කියලා මේ ප්‍රශ්නයක් ඇති වෙනවා. එතකොට මේ ඇත්ත එහෙම කතා වුණාද නැද්ද කියන එක වෙන එකක්. නමුත් මිනිස්සු එහෙම හිතන එකේ වැරද්දක් තියෙනවද කියලා අපිට ඔබ නීතිඥවරයෙක් නිසා ඉතාම දක්ෂ විදිහට ඒවට උත්තර දෙනවා. මම නැවත එහෙම කිව්වොත් දැන් මේ ජනාධිපතිවරයා මොනවා කිව්වත් අගමැතිවරයා මොනවා කිව්වත් මේ කෙටි කාලය තුළ ලංකාවේ ඉතාම බරපතල විදිහට රටට බලපාන ආර්ථිකයට බලපාන සෑහෙන සංශෝධන ප්‍රමාණය ක්‍රියාත්මකයි. එතකොට දැන් මේ බදු පනත ගැන නැවත කිව්වොත් මේ බදු පනත ඊට අමතරව සක්‍රීය බැරකම් කළමනාකරණ පනත මම ඊළඟට එතනට එනවා. දැන් මේ මොන කතා කිව්වත් දැන් ඔබ ඇතුළු කණ්ඩායමක් අනිත් පැති ඉඳගෙන ඉන්න විජේදාස රාජපක්ෂ මහත්වරයා ගිහිලා ආයෙනවා මේ සියලු මේ රංගපෑම් මැද්දේ මේ කියන දේවල් මේ රටට හානිකර විදිහට සිද්ධ වෙනවා කියලා මම ඔබට යෝජනා කෙරුවොත් නැති පැහැදිලිවම මේ රටට ඒ රටට දැන් ජනතාවට මේ තුලින් ලොකු පීඩනයක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා තමයි අපි තීන්දුව කරේ මේ වැඩපිළිවෙල හරියන්නේ නැහැ. ඒ නිසා තමයි අපි තීන්දුව කරේ අපි විතරක් නෙමෙයි එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු 20 ගණන් දැන් දැනුත් මේ මොහොතේත් 20ක් එළියට අවිල්ල ඉන්නෝනේ පැත්තකට වෙලා. එක්සත් ජාතික පක්ෂය ඇතුළෙත් මේ ප්‍රශ්නේ තියෙනවා. රටේ තියෙනවා. ඉතින් අපි තීන්දුව කරේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට පැත්තකට වෙන්න කියන්නේ. නමුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අපි සියලු දෙනාගේම වැරද්ද අපි ඔක්කොම එකතු වෙලා 3-2 එකමතිකව සම්මත කර අපේ 96 දෙනාගෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ එක්සත් ජනතා නිදහස් අන්දන් නියෝජනය කරන මහින්ද රාජපක්ෂ මහත්තයා ඇරෙන්න අපි ඔක්කොම ඡන්දෙ දුන්නා. ඡන්දෙ දීලා සම්මත කරගත්ත මේ 19 වන ව්‍යවස්ථා සංශෝධනයේ අගමැතිවරයා ඉවත් කිරීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. අගමැතිවරයා සාමාන්‍යයෙන් මේ තියෙනවනේ උන්මත්තක භාවයට පත් වුණාම ඉවත් කරන්න පුළුවන් කියලා ඕන තනතුරකින්. එහෙම වුණත් අගමැතිවරයා ඉවත් කරන්න බෑ. මේ විශ්වාස භංගයකින් හැරෙන්නේ. දැන් 19 වෙනි සංශෝධනය ගැන කියන විශ්වාස භංගයත් රජයට රේ විශ්වාස භංගයකින් හැරෙන්නේ. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගැන කියන නිසාම ඔබ නීතිඥවරයෙකුත් නිසාම ඔබ නියෝජ්‍ය කතානායකවරයා විදිහට ප්‍රධාන භූමිකාවක් කරපු නිසාම මේ 19 ගේනකොට ඇයි මේ පිළිබඳව දැක්කේ නැද්ද? නෑ ඇත්තටම මේ විවිධ විවේචන යෝජනා චෝදනා මේ ගැන තිබුණා. අපිත් පුද්ගලිකව ජනමාධ්‍යකරුවට කතා කරා. ඔබ දැක්කේ නැද්ද මේ සම්බන්ධයෙන්? නෑ ඇත්තට අපේ ඔළුවේ තිබුණේ. දැන් අපේ ප්‍රධාන අරමුණ උනේ එක මේ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන ජනතාවාදී නොවන දේ අවම කර ගැනීම වගේම මැතිවරණ ක්‍රමය වෙනස් කර ගැනීම. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැටියට එක්සත් ජනතා නිදහස් සන්ධානය හැටියට අපි 95 දෙනාම ඡන්දෙ දුන්නේ එක පොරොන්දුවක් මත. අපි කිව්වා අපි ඡන්දෙ දෙන්නම්. හැබැයි 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අපි පන කෙටුම්පත හදලා තිබුණා. මැතිවරණ ක්‍රමය වෙනස් කරන්න. ඉතින් අපේ ඔළුවේ තිබුණේ මේ රටේ මිනිසුන්ට ලොකු ප්‍රශ්නයක් වෙච්ච මැතිවරණ ක්‍රමය වෙනස් කරගන්න. ඒ වගේම මේ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන අපි කවුරුත් දැක්කේ නැහනේ අගමැති මේ ධූරය මේ විදියට සකස ගන්න වෙට්ටුවක් දායි කියලා. ඒ කියන්නේ ඔබ නීතිඥවරයෙක් හැටියටත් ඔහොම කියනවාද? අපිට දැන් අපි දැන් ඇත්තටම ඒ ගැන මම විතරක් නෙමෙයි අපේ 225ම ප්‍රධාන අවධානයක් එතන තිබුණම මේ වගේ දෙයක් අපිට ඇහැ ගැටුනේ නැහැ. ඉතින් හැබැයි ඒකේ තව එකක් තියෙනවා. මේ ආයේගේ තර්කයක් තිබුණා. ඒ පැත්තෙන් තර්කයක්ත් තියෙන්න එපේ. දැන් විධායක ජනාධිපතිවරයාට අගමැති ඡන්දෙන්පත් වෙච්ච අගමැති අස්කිරීමට බලය දිය යුතුද කියලා. එහෙම තර්කයක්ත් එනවනේ. දැන් මේ විධායක ජනාධිපති ක්‍රමයේ තටු කපන්න ඕන නිසා. තටු කපන්න ඕන නිසා. හැබැයි ඒ මට්ටමට තටු කැපීම තුලින් මේ වගේ මොකද අද රටේ ස්ථාවරත්වය පිළිබඳ ප්‍රශ්න බොහොමයකට හේතු ඇති වෙලා තියෙන බව අපි පිළිගන්න ඕනේ. ඉතින් මේ වගේ යම් නැවත වෙනස් කිරීම කරන්න ඕන දේවල් අපි කරපුවායි තියෙනවා. දැන් අපි ඔබ වගේ කියන විට දැන් පැහැදිලිව අපි මහජන නියෝජිතව හැටියට අපි 100ක් හොඳ කරන්න හදනකොට අතපසු වීමක් දෙකක් අපි සියලු දෙනාටම වෙන්න පුළුවන්. දැන් උදාහරණයකට ගන්න අපේ බලත්පාලන ඡන්ද ක්‍රමය
ඔක්කොම හැම දෙනාගේම අදහස තිබුණේ මමත් ඇතුළුව කොට්ටාස ක්‍රමයට යන්න. අපේ විසිවෙන් සංශෝධනය අපි ගෙනාවෙත් ඒකටන. අපේ හිතුවා මිනිස්සුන්ට උත්තර දෙන මන්ත්‍රි කෙනෙක් පත් කරගන්නවා. මේ සඳහා තියෙන කුඩාම කොට්ටාශය තමයි පළත් පාලන කොට්ටාශය. හැබැයි මොන පළත් පාලන මැතිවරණ කොට්ටාශයද මේ මැතිවරණේ අපේක්ෂක අධ්‍යාපල්ල තන්දෙ දුන්නේ. අපේක්ෂක අධ්‍යාපල්ල තන්දෙ දුන්න තැන් බොහෝම අඩු. කොමතුම පිළිගන්න මේ පරාජයක් කියලා. ඒ පරාජයක්. ඒ පරාජය ගැනත් යලි අපි කතා කරනවා කෙටි විරාමයක් ඉන්සයිට් ඉරිදා රාත්‍රිය. මේ ඉන්සයිට් දේශපාලන සංවාදයේ දේශපාලනය කියන්නේම මානව ශිෂ්ටාචාරයට දාන්න පුළුවන් තවත් නමක්. එක පැත්තකින් අපි මේ මහා දේශපාලන කතිකාව ඇතුළේ ඉන්නකොට අපේ ජීවිත ඇතුළේ තිබෙන වෙනත් මයික්‍රෝ පොලිටික්ස් කියන කුඩා ක්ෂුද්‍ර දේශපාලන ප්‍රශ්නත් අපිට සාකච්ඡා කරන්න සිද්ධ වෙනවා. කෙටි පණිවිඩයක් ඔබට දෙන්න. මහා සිනමාකරු ලෙස්ටර් ජේම්ස් පීරිස්ගේ රණමයුර සම්මානය කවුද හොරකම් කරලා ඒ ගෙදරට ගිහිල්ලා මේ ඉතාමත්ම ජාතිම ශෝක වන මොහොතේ කවුරු හරි මේ ගැන හොඩුවාවක් දන්වනවා නම් වහම ඊට මැදිහත් වෙන්න. අනේ මේක ගෙනත් දෙන්නේ මේ ජාතියේ සලකුණක් කවුරු හරි හොරකම් කරගෙන යන්න ඕන හොර බහණ්ඩයක් නෙමෙයි. ඒ මැද්දේ නැවත අපි මහා දේශපාලන සාකච්ඡාවට එනවා. චන්දිම විරක්කොඩි අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. හොිටපු නියෝජ්‍ය කතානායකවරයා පළපුරුදු දේශපාලනඥයෙක් නැවතත් කියනවා නීතිඥවරයෙක්. මම නැවත ඔබෙන් බරපතල ප්‍රශ්නයක් අහනවා. සක්‍රීය බැරකම් කළමනා කරන පනතු බද්ධිනේ කරලා තියෙනවද? මම අධ්‍යයනය කරලා තියෙනවා. බොහොම ගැඹුරට අධ්‍යයනය කළා නම් නැහැ මම ඒක කියන්නේ. ඔබ වගේ මේ ඉතාමත්ම පළපුරුදු නීතිඥවරයෙකුත් ඔහොම කියනකොට අර ඉච්චට ඉගෙනගෙන නැති වගේ ඉන්න අපහසකට නෙමෙයි. එහෙම මන්ත්‍රීවරයෙක් ඇමතිවරයෙක් මොනවා කියයිද එතකොට? ඔබට හිතෙන්නේ නැද්ද මේ මේවා පිළිබඳ අධ්‍යයනය මදි කියලා පාර්ලිමේන්තුව තුළ? නෑ, පැහැදිලිවම ඒ ප්‍රශ්නයක් තියෙනවා. දැන් විශේෂයෙන්ම අපි මේ දැන් ඔන්න අපිට මේ කාලේ වෙලා තියෙනවා. නමුත් මේ මැතිවරණ ක්‍රමය වෙනස් කරන්න ඕන කියලා අපි යෝජනා කරන්න එක හේතුවකුත් තමයි අපිට තියෙන වගකීම්. දැන් මම දිස්ත්‍රික්කේ මම නියෝජනය කරන්නේ ගාලු දිස්ත්‍රික්කේ. මම ගාලු දිස්ත්‍රික්කේ මිලියන එකට වැඩි ජනතාවකගෙන් 115,000 චන්දාරගෙන පාර්ලිමේන්තුවට පත් වුණේ. මම ඇමතිකම් කරනවද මොන පනත සංශෝධනය කරන්න දායක වෙනවද මොන පනත කියවනවද කියන එකට වඩා මගේ ඡන්ද දීපු මිනිස්සු ලංකාවේ හුරු වෙලා තින්නේ බලාගෙන ආවද මල ගෙදර, ආවද මගුල් ගෙදර, වෙන මගුල අසම් කරන්න ආවද, වෙන උත්සවයට ආවද, පන්සලට ආවද? මේ තත්ත්වය වෙනස් කරන්න ඕනේ නැද්ද? ඉතින් ඇත්තටම වෙනස් කරන්න ඕන. කවුද ඒක කරන්නේ එතකොට? ඒක කරන්න කිරිමේ බලාපොරොත්තුෙන් තමයි අපි තදින්ම හිතුවේ මේ කොට්ටාස ක්‍රමයට යන්න ඕන කියලා. අපි හිතුවා දැන් කොට්ටාස ක්‍රමයට ගියා නම් නෑ දා මම අහලා තිනවා දැන් මගේ ආස. ඔබ ඉතාලම දක්ෂ විදිහට අර ප්‍රශ්නේ මෙතන සම්බන්ධ කරනවා. නෑ නෑ මම කියන්නේ මේ අපිට තියෙන ප්‍රශ්න. දැන් මම අහලා තිනවා ඒ දවස්සේ මගේ ආසනයේ හිටපු එදා මන්ත්‍රීතුමා ප්‍රින්ස් ගුණසේකර මැතිතුමා දවස් පහේ උසාවි ගිහිල්ලා සතියන්තෙට ගමේ ගිහිල්ලා ආසනයේ මිනිස්සු හම් වෙලා ඒ මිනිස්සුන්ගේ ප්‍රශ්න ටික බලලා නැවත කොළඹ ඇවිල්ලා ඒ ටික කරන්න පුළුවන්. අද මොකද්ද තත්ත්වේ? දිස්ත්‍රික් එක දැන් අපේ දිස්ත්‍රික් එක නම් අධිවේගී මාර්ගයේ තියෙන හින්දා තැන් තුන හතරකින් එළියට එන්න පුළුවන් හින්දා යම් තාක් දුරකට ගිහිල්ලා එන්න පුළුවන්. හැබැයි ඉතින් ඒත් උදේ ගිහිල්ලා ආයි එනකොට තියෙන වැඩ ප්‍රමාණයත් එක්ක ලොකු ප්‍රශ්නයක්. ඒකින්ද අපි ජනතාවගෙන් උත් ඉල්ලන හැබැයි ජනතාව ඒ වගේම තව ප්‍රශ්නාර්ථයකට ඇවිත් තිනෝ. දැන් මේ කුඩාම ඒකකේනේ පළාත් පාලන ඡන්දේ. පළාත් පාලන ඡන්දේ දිවත් තමන්ගේ ගමේ ඡන්දේ ඉල්ලන පුද්ගලයා පිළිබඳ බැලුවේ නැහැ. හැබැයි අතන ඉතින් ඒකට හේතුවකුත් තියෙනවා. විශාල රාජ්‍ය විරෝධයක් තිබුණා. ජනතාව මේ සීළු අත්දහ බැලින් මැද්දේ රට ඉවර වෙනවානේ. බින්ද දේවල් අත්දහ බලනකොට. නැති අත්දහ බලන්නේ. දැන් 8000 ගණනක කණ්ඩායමක් නඩත්තු කරන්න ඕනි මහජනයා. මහජනයා. ඒක තමයි. ඉතින් එතනත් මේ ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රතිඵල තමයි. අන්තිම විනාඩි ගණනාව ගෙවෙන හින්දා ටිකක් බරපතල ප්‍රශ්නයක් ඔබෙන් අහනවා. දැන් ජනතා විමුක්ති පෙරමුණ විසවින සංශෝධනය හරහා විධායක ජනාධිපති ධුරය අහෝසි කරන්න යෝජනා කරනවා. ඔබ මේ සම්බන්ධයෙන් දරන මතය මොකක්ද? විධායක ජනාධිපති ධුරය අවශ්‍යද නැද්ද? මේමයයි. විධායක ජනාධිපති ධුරය අඩු බලතල සහිතව මේ රටේ තිබිය යුතුයි. දැන් මේ වෙන විට එහි තියෙන අර අගුණ කොටස්
බොහොමයක් ගලවලා ඉවරයි. හැබැයි මේ රටේ විධායක ජනාධිපති ධූරය නැත්තම්. ඇයි විධායක ජනාධිපති ධූරය අවශ්‍ය වෙලා තිබ්බේ? දැන් විශේෂයෙන්ම 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය ගේනකොට සුප්‍රීම උසාවියේ මේ පිළිබඳ මේ තීන්දුව දෙන්න කලින් මිනිස්කාරවරු 4 දෙනෙක් 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට විරුද්ධ වුණා. 5 දෙනෙක් පක්ෂ වුණා. සර්වානන්ද විනිශ්චකාරතුමා ඇතුළු මං දන්න තරමට සර්වානන්ද විනිශ්චකාරතුමා පසුව LTTE නීති උපදේශක හැටියටත් කටයුතු කරපු කෙනෙක්. ඒ අයගේ විග්‍රහයට අනුව පැහැදිලි කරනවා මේ විධායක ජනාධිපති ධූරය තියෙන නිසා මේ බලය බෙදීම සිදු කිරීම පිළිබඳ රටේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා රටේ ඒකීයභාවයට හානියක් වෙන්නේ නැහැ කියලා. ඒක අපි අත්දැක්කා. වර්ධරාජ පෙරුමාල් ස්වාධීන රාජ්‍යයක් හැටියට කටයුතු කරන්න උත්සාහ ගත්ත මොහොතේ එදා ජනාධිපතිවරයාට පුළුවන් වුණා. එතුමා කොඩිය සිංහ කොඩිය පහළ දාන්න හදනකොටම පළාත් සභාව විසිරවල රටේ ඒකීයභාවය ආරක්ෂා කරගන්න. ඉතින් අපි ජාතියක් හැටියට අපට ඉතාම වැදගත්. අපි මිලියන ගාණක් බිලියන ගාණක් වියදම් කරේ වියදම පැත්තකට දාන්න. දසදහස් ගාණක් අපේ රණවිරුවෝ ජීවිත පරිත්‍යාග කරේ මොකටද? මේ රටේ ඒකීයභාවය ආරක්ෂා කරගන්න. අපේ රට ආරක්ෂා කරගන්න. අදත් අපේ මයිල් කෙලින් වෙන්නේ මොකටද? අපිට කන්න නැති උනම් මයිල් කෙලින් වෙනවද? නෑ. අපේ රටට හානියක් වෙනවා කිව්වම ලාංකීය ජනතාවට, සිංහල වේවා මුස්ලිම් වේවා දෙමළ වේවා, අපිට අපේ ලේ ඔබ අපි කියන්නේ කවුද? ලාංකීය ජනතාව. අපේ ලංකාවේ පක්ෂපාත ජාතියාගම් ભેදකින් තොරව අපේ රටට හානියක් වෙනවා නම් අපිට කැක්කුමක් තියෙනවා. ඒ නිසා තමයි අපි අවුරුදු 30ක් යුද්ධ කරනකොට පටි තද කරගෙන අපේ සහෝදරයෝ අපේ පවුල්වල ඥාතීන් මැරුණා, අපේ පන්තියේ හිටපු මිත්‍රයෝ මැරුණා, බොහෝ දෙනෙක්ගේ අම්මලා තාත්තලා ඉන්නවා දරුවෝ නැතු. ඒ වගේ තත්ත්වයන් විඳ දරාගෙන හිටියේ රට හින්දා. එහෙව් රට ආරක්ෂා කරන්න අපිට හැකියාව තියෙන විවස්ථානුකූලව විධායක ජනාධිපතිවරයෙක් රටේ සේනාධිනායකය හැටියට කටයුතු කිරීම තුළ ඒ තියෙන බලතල නිසා. මම ඔබට මෙහෙම යෝජනා කරුවොත් දැන් විධායක ජනාධිපතිවරයෙක් තියෙනවා. තියෙද්දිම ඔබත් ඇතුළු මුළු පාර්ලිමේන්තුවම ව්‍යවස්ථාධායක සභාවක් වටපත් කළා. ලාල් විජයනායක වාර්තාව පදනම් කරගෙන තවත් විශාල මෙහෙයුමක් එක්ක දැන් අලුත් බෙදුම්වාදී ව්‍යවස්ථාවක් සම්මත කරගෙන අවශ්‍ය සියලුම කටයුතු කෙරුණා. කෙරෙන්නේ විධායක ජනාධිපති ධුරේ තියෙද්දි. නෑ නෑ, විතර පුද්දල බද්ද නැද්ද? පුද්දල බද්ද සිද්ධියක් නෙමෙයිද? නෑ නෑ, බෙදුම්වාදී ව්‍යවස්ථාවක් ඇතිකරන්න අපි ඉඩ දෙන්නේ නෑ. දැන් අද මූලික කටයුතු කෙරලා තියෙනවා. නෑ නෑ නෑ, අපි පක්ෂය හැටියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මතය හැටියට අපි ලිඛිතව දීලා තියෙනවා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමට අපි විරුද්ධයි කියලා. ඒ වார்த்தාවට අමුණලා තියෙනවා. ඒ වගේම අද පාර්ලිමේන්තුවේ අවශ්‍ය දේවල් කරන්න බෑ, 3-2ක් නෑ. අපි එළියට එනවත් එක්ක. ඉතින් එතකොට ඒ අවශ්‍ය දේ විදියට විද දෙනාගේ විවිධ අදහස් තියෙනවා. අපි මේ 225 පත් වෙන්නේ මිලියන 21කින්. මිලියන 21 අතර අන්තවාදී මේ රට කැලිවලට කැඩිය යුතුයි කියන කණ්ඩායම ඉන්නවා. නමුත් දැන් විවස්ථා සම්පාදක මණ්ඩලයේ මෙහෙයුම් කමිටුවට දිනේෂ් ගුණවර්ධන, විජේදාස රාජපක්ෂ, සුසිල් ප්‍රේමජයන්තත් ඉන්නවා. ඔව්. මම කියන්නේ ක්‍රියාවලියක් දැන් ක්‍රියාත්මකයිනේ. එතකොට දැන් මගේ යෝජනාව, මගේ ප්‍රශ්නය විධායක ජනාධිපති ධුරේ තියෙද්දි මේ ටික වෙන්නේ. ඔව්. එතකොට එහි ආරක්ෂාව ලැබිලා නැහැ. නෑ නෑ නෑ. දැන් මේ යෝජනා විතරයි. මේක වැරදියට තේරුම් ගන්න එපා. මේ ව්‍යවස්ථාදායක සභාවක් රටේ බිහි කරේ අවශ්‍ය කරන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සඳහා වූ යෝජනා ගන්න. ඒක අපි ව්‍යවස්ථාදායක සභාව විතරනේ, අපි අනුකමිටුවල හිටියා. ඒ අනුකමිටු වාර්තා 6 ඔබ කියවලා තියෙනවාද? ඔව්. ඒ කමිටු වාර්තා 6 ඔබ කියන ඒකීය රාජ්‍ය ස්ථාපිත කරන හැඩයක් තියෙනවාද? නෑ නෑ, ඒ යෝජනාවල තියෙන්නේ එක එක කමිටුවලදී එක එක්කෙනාගේ අදහස්. ඒවා ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක කිරීමට කිසිම බැඳීමක් නෑ. ඔය විතරක් නෙමෙයි, ඔයිට වඩා භයානක දේවල් තියෙනවා. මේ අපි මහජනතාව අතරට ගියානේ. මහජනතාව අතරට ගිහිල්ලා දීපු මේ අදහස් ගත්ත වාර්තා දැක්කම මේ ලංකාවට මොකක් වෙයිද කියලා බය වෙනද? ඒක එක්කෙනාගේ අදහස්. විවිධ හැම දෙනාගේම අදහස් අපි ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න, මිනිස්සු අපි පාර්ලිමේන්තුවට පත් කළා එවලා තින්නේ
මේ රට විනාශ කරන දේවලට අත උස්සන්න නෙමෙයි. ඒ නිසා තමයි. අද අපි පැහැදිලිව 3-2 නැතිවෙන මට්ටමට තවත් අපේ කණ්ඩායම එනවා. හැබැයි අග්‍රාමාත්‍යවරයාට ඉදිරිව සහ මේ ආණ්ඩුවේ දෙදරා යාමට විවස්ථා වෙනස් කිරීම පිළිබඳ සාකච්ඡාවක් කිසිම විදිහකට බලපාලා නැහැ. කවුරුත් ඒක කියන්නේ නැහැ. නැහැ කවුරුත් ඒක කියන්නේ නැහැ. නමුත් මේ මල්ලේ දැන් අපි අග්‍රාමාත්‍යවරයාට විරුද්ධ වීමට ප්‍රධාන හේතුව වුණේ විශ්වාස භංග යෝජනාවේ සඳහන් කරුණුනේ. විශ්වාස භංග යෝජනාවේ සඳහන් කරුණු වලට අනුව තමයි අපි ප්‍රධාන වශයෙන් ඡන්දෙ දුන්නේ. හැබැයි ඒවා විතරක් නෙමෙයි. අපි මෙතෙන්ට ආවේයි මේ විශ්වාස භංග යෝජනාව උඩින් පහත් උනේ නැහැ. විශ්වාස භංග යෝජනාව අපි එකතු වෙලා හැදුවේ. ඒකබද්ධ විපක්ෂයත් අපිත් එකතු වෙලා පළාත් පාලන මැතිවරණයෙන් විශ්වාසය හිඳගන්න අග්‍රාමාත්‍යවරයාට උපක්‍රමශීලීව ඔබේ කණ්ඩායම එකතු වෙලා විශ්වාසය තහවුරු කරලා දෙනවා කියලා කවුරු හරි කිව්වොත් දැන් මං හිතන්නේ යෝජනාව එහෙම හිතනවා නම් ඒක තමයි ඒ අගමැතිතුමාට දෙන ලොකුම ලනුව. එහෙම හිතාගෙන ඉන්නවා නම් මේ 225 දෙනා එහාට මෙහාට කරකවලා ඒ වගේ තත්ත්වයක් ඇති කරගත්තයි කියන්නේ ඒක විහිළුවක්. අනිත් එක තමයි අද මට මමත් කියන්නේ මේ රටේ තියෙන විකෘති ප්‍රජාතන්ත්‍රවාදයක්. දැන් අගමැතිතුමා කියනවා 122ක් ඡන්ද හම්බුණා. කාගෙන්ද හම්බුනේ? 113 හම්බුනේ කොහොමද? 16ක් හම්බුනේ විපක්ෂ නායකතුමා ඇතුළු ද්‍රවිඩ සන්ධානයේ. ඉතින් එතකොට දැන් අපි ඡන්දෙ දීපු වෙලාවේ අපි ඡන්දෙ දුන්නේ කොහොමත් ඉල්ලාශ්වෙමි ලිපි ලබාර දීලා. එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු කිව්වා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආණ්ඩුවේ ඉඳගෙන ඡන්දෙ අගමැතිට විරුද්ධව දීපු කට්ටියට ඉන්න සදාචාරාත්මක අයිතියක් නැහැ ආණ්ඩුවේ කියලා. එතකොට විපක්ෂයේ ඉඳගෙන ආණ්ඩු පක්ෂයට ඡන්දෙ දීපු උදවියට විපක්ෂයේ ඉන්න සදාචාරාත්මක අයිතියක් තියනවද? ඒ වගේම අනිත් පැත්තේ දැන් මේ අය නියෝජනය කරන්නේ උතුරු නැගෙනහිර පළාත්වල මිනිස්සුන්ගේ ජනමතය. එතකොට ආණ්ඩුවට ආණ්ඩුව තියෙන්නේ මේ අයින්ද? මේ 16 අයින්ද? එහෙම ආණ්ඩුවක් රැකගෙන ඒ පැතිවලට වැඩ කරන්න අඩුම තරම එක කැබිනට් ඇමති ගමක් මුළු උතුරු පළාතටම තියෙනවද? ඉතින් එතකොට මේ රටේ මොකද්ද මේ විකෘති ප්‍රජාතන්ත්‍රවාදය? මම මෙහෙම ප්‍රශ්නයක් ඔබට බහදා කරලා අහන අන්තිම විනාඩි කිහිපය. දැන් බලන්න ජනාධිපතිවරයා කිසිම ප්‍රකාශයක් කෙරුවේ නැහැ විශ්වාස භංගය සම්බන්ධයෙන් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ සහ දෙමළ ජාතික සන්ධානය අතර නිහඬ එකඟතාවක් ඇති වෙනවා. නිහඬ නෙවෙයි ඒ ප්‍රකාශිත එකඟතාවක්. එතකොට දැන් මේ සම්බන්ධ ඔබ බෙදුම්වාදයට විරුද්ධයි කිව්වාට ඒ තුල බෙදුම්වාදී ඉල්ලීම් විශාල ප්‍රමාණයක් තිබෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් ජනාධිපතිවරයාවත් හිටපු ජනාධිපතිවරයාවත් ඔබ ඇතුළු කණ්ඩායමත් එහෙම බරපතල විරෝධයක් පෙන්වුවේ නැහැනේ. විරෝධයක් පෙන්වන්න ඕනේ නැහැනේ. අපිට විරෝධය පෙන්වන්නේ කොහෙද? පාර්ලිමේන්තුවේ. අගමැතිතුමා තමන්ගේ තනතුර රැකගන්න මේ නොකෙරෙන දේවල් ටිකක් ලියලා දුන්නා. ජනාධිපතිවරයා ඕනේ නැද්ද මේ සම්බන්ධයෙන් ප්‍රකාශයක් කරන්න රාජ්‍ය නායකයා? නැති දැන් ප්‍රකාශයක් කරන්න අවශ්‍ය නැහැනේ. ප්‍රකාශය වගේ නෙමෙයි. අපි 3-2 නැහැ. ඔය කියන ඒවා දෙන්නේ කොහොමද? ඔබ කියන්නේ මේවා නිකන් මේ සාමාන්‍ය කතා. කතා. ගොසිප් වගේ. නැහැ ගොසිප් නෙමෙයි. ඉතින් එතුමා කිව්වා මට මේ පොඩි කනගාටුවක් තියෙනවා විපක්ෂ නායකතුමා කියන්නේ කෘතහස්ත ජේෂ්ඨ දේශපාලඥයෙක්. එතුමාත් මේකට අහුණාද කියලා. එතුමා ඊට වඩා අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. එතුමාගේ ගමටවත් එතුමාගේ ජනතාවටවත් සේවයක් නොවන රජයක් පවත්වාගෙන යාම සඳහා මුක්කු ගැසීම. ඒ වගේම අනිත් පැත්තෙන් එතුමාගේ කාර්යභාරය තමයි රටේ විපක්ෂයේ ජන රටට ආණ්ඩුවට විරුද්ධ රජයට විරෝධී ජනතාවගේ මතය ප්‍රකාශ කිරීම. ඒ මතය ප්‍රකාශ කිරීමට නොහැකිව එතුමා අපහසුතාවයට පත් වෙලා ඉන්නවා. ඉතින් මේ විකෘති ප්‍රජාතන්ත්‍රවාදී තත්ත්වෙන් මිදිලා මම යෝජනා කරන්නේ එක්සත් DNA එකයි UNP එකේ කණ්ඩායමයි එකතු වෙලා 122 ආණ්ඩු කරන්න ඕන. අපි විරුද්ධව ඡන්දෙ දුන්නා අත උස්සලා. ඒ වගේම අපේ 23 දෙනා දැන් ගිහිල්ලා ආණ්ඩුවේ හිටියට කවුරුවත් රනිල් වික්‍රමසිංහ මහත්තයා මේට විශ්වාසයි කියලා ඡන්දෙ දීලා නැහැ. කවුරුත් දීලා නැහැ. හැබැයි විශ්වාසය තහවුරු වෙලා අන්තිමට. ඔව් දැන් විශ්වාසයි කියලා නොදුන්නට ඒ කට්ටිය එතන ඉන්නවා. විශ්වාසයි කියලා අත උස්සපු කට්ටිය විපක්ෂයේ ඉන්නවා. මේක නෙමෙයි වෙන්න ඕන මේ රටේ. අපි විශ්වාස කරන්නේ මිනිස්සුන්ගේ මතය. අපි නියෝජනය මම ඔබ අපි කියන ගොඩේ හිටපු අමාත්‍ය SP දිසානායකත් ඉන්නවද? ඒ වගේ ඇත් ඉන්නවද? නැත්නම් ඔබ තෝරාගත්ත පිරිසකටද අපි කියන්නේ? නැ මෙහෙමයි ඉතින්. අපි කියන්නේ අපේ පක්ෂයේ 16 දෙනා ඇතුළු 70 දෙනා. දැන් 16යි 54යි 70යි. දැන් ඊට පස්සේ අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පත් වෙච්ච අයගෙන් දැන් 4-3 ආසන්න ප්‍රමාණයක් ඉන්නේ විපක්ෂේ. ඡන්දෙන් පත් වෙච්ච දැන් අපේ 16 ඉන්නේ දෙන්නෙක් 3 දෙනෙක් කැරෙන්න අනිත් ඔක්කොම
ස්කන්ධෙන් පත්වෙච්ච මන්ත්‍රීවරු 13ක් එතන දිස්ත්‍රික්කවල පළවෙනියා වෙච්ච කීප දෙනෙක්ම ඉන්නවා. ජනයා ප්‍රතික්ෂේප කරපු අයත් පාර්ලිමේන්තු පසදොරින් ඇවිල්ලා ස්ථාපිත වෙලා බලය හදාගෙනත් ඉන්නවා. එහෙමත් ඉන්නවා. ඔව්. ඉතින් මේ මේ මේකත් තා මේ අපේ දැන් මේකෙත් තියෙනවානේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පත් කරන ජාතික ලයිස්තුවෙන් පත් කරන්න පුළුවන් කවුද? ඒ අරමුණ වෙනස්. ඉතින් යෝජිත අරමුණම වෙන එකක් නේ ලයිස්තුවෙන් ගන්න පුළුවන් කියන එකම. ඔන ඒකේ තියෙන එකේ බෑ ඒකේ පැහැදිලිවම තියෙනවා. ජාතික ලයිස්තුවේ හෝ මැතිවරණයට ඉදිරිපත් වී ඇති අපේක්ෂකයෙකු තෝරාපත් කළ හැකිය කියලා. නමුත් අරමුණ වෙන එකක් ඕනේ. අරමුණ ඇත්තට ඔබතුමා කියන එක හරි. අරමුණ මේ රටේ විද්වතුන් පාර්ලිමේන්තු ගෙනල්ලා යමක් කරනවා. පාර්ලිමේන්තුවට තෝරා ඡන්දෙන් මහජන නියෝජනයෙන් පත් වෙන්න නොහැකි. නමුත් තීන්දුව ගැනීමේදී තීරණ ගැනීමේදී අවශ්‍ය කරන කණ්ඩායමක් පාර්ලිමේන්තුව තුළට ගෙන ඒම. අන්තිම ප්‍රශ්නය ඉතාම දරදරු ප්‍රශ්නයක් ඔබෙන් අහන්නේ. ඔබ රාජපක්ෂ කඳවුරට එකතු වෙනවාද එහෙම නැත්නම් වෙන පෙරමුණකට ඉට ගන්නවාද? මේමයයි. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. මහින්ද රාජපක්ෂ මහත්මයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. අපි පක්ෂ ඇතුළ විවිධ කාලවල කඳවුරු ඇති වෙනවා. දැන් එක්සත් ජාතික පක්ෂ බලන්නකො. අපිට වඩා කඳවුරු එතන 20ක් දැන් එළිය වාඩි වෙලා ඉන්නෝ. සජිත් මහත්තයා බලන් ඉන්නෝ. මේ රනිල් මහත්තයා බලන් ඉන්නවා, තව කණ්ඩායම් බලන් ඉන්නවා, කොහෙන්ද නැති අකිල මහත්තයා චක්කුඩු පනිනවා වගේ. චක්කුඩු දැන් මේ එහෙම තත්ත්වයක් තියෙනවා. අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් කණ්ඩායම් මේව හැමදාම තිබිලා තියෙනවා. මේ වගේ ප්‍රශ්න තිබිලා තියෙනවා. හැබැයි මෙච්චර පිපිරීමක් ඇති වෙලා නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සෑහෙන කාලයකට. අර 8 දෙනාගෙන් බැහැපු කාලෙන් පස්සේ. අපේ අරමුණ මේ සියලු දෙනා එකතු කරගන්න. ඒක මගේ අරමුණ පමණක් නෙමෙයි. අපි 16 දෙනාගේ අරමුණ පමණක් නෙමෙයි 54 අරමුණත් ඒක. ඒ වගේම අර 23 නුත් එක්සත් ජාතික පක්ෂයේ කොන්තරක් අරගෙන කටයුතු කරන කීප දෙනා හැරෙන්න අනිත් අයගේ අරමුණත් ඒක. ඒ නිසා තමයි අතිගරු ජනාධිපතිතුමා අපිට කිව්වේ 10වෙනිදාත් 15වෙනිදාත් අතරදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සියලු නිලතලවල වෙනස් කිරීමක් කරනවා. නිලතල ඇතුළු ප්‍රතිසංවිධානයක්. ඒ වගේම පක්ෂයේ හැටියට ජාතික ආණ්ඩුවේ ඉන්න දිනය කවදද කියන එක පිළිබඳ තීරණයක් දෙනවා කියලා. ඒ එහෙම ඒ තත්ත්වය අපි ඇති කරගෙන තිනවා. මේකට අපි සියලු දෙනාගේම එකතුව ජනතාව වෙනුවෙන් අපි පෞද්ගලිකව මගේ පෞද්ගලික තත්ත්වය හෝ මට තියෙන පෞද්ගලික දේශපාලන අරමුණු අභිමතාර්ථ එහෙම නැත්නම් අර කණ්ඩායමට යනවාද මේ කණ්ඩායමට යනවාද අරයට ගහනවාද මෙයාට ගහනවාද මේ ක්‍රීඩාවට එකතු වෙන්නේ කියලා ඔබ කියන්නේ? මම කියන්නේ මේක ක්‍රීඩාවක් නෙමෙයි. අපි ඇත්තටම දැන් ඇත්තට මිනිස්සු මේ ඒ මට්ටමට දේශපාලනය දාලා සමච්චලයක් බවට පත් කරා. හැබැයි එහෙම හිතන්න ගියොත් එහෙම අපි මේ ගැන කටයුතු කරන්න ගියොත් තවත් මේ රට විනාශ වෙනවා. අපි මේ වගකීමකින් රටේ අනාගතය සකස් කිරීම සඳහා වූ වැඩපිළිවෙලකට සියලු රටට හිත ඇති බලවේග මේ රටේ දේශීයත්වය ආරක්ෂා කරන්න ජනතාවගේ දුක තේරෙන බලවේග ඒ වගේම රට ඉදිරියට ගෙන යන්න අන්තර්ජාතිකව අපිට ආයෝජන ගේන්න මේ විදේශ ප්‍රතිපත්තිය හැටියට සියලු රටවල් එක්ක මිත්‍රශීලීව කටයුතු කරන්න ඊට පස්සේ මේ රටේ හැම දෙනාටම අපේ දැන් සිංහල බෞද්ධයන් හැටියට මේක සිංහල බෞද්ධ රටක් හැබැයි ඒකෙන් කියන්නේ නැහැ සිංහල බෞද්ධ අපි විතරයි මේ රටේ ඉන්න ඕනේ කියලා. ඔබ තවත් මාතෘකා ගොඩකට යන නිසා ඒ මාතෘකාව නැවත අපි දවස ගම ඔබෙන් අහන්න හුඟක් දේවල් තිබුණා. මේ කැබිනට් මණ්ඩල සංශෝධන ගැනත් වෙලාව ඉවර නිසා කතා කරන්න බැරුණා. ඔබේ කාර්යබහුල වෙලාවේ ඔබ ඉන්සයිට් මැදිරියට එන්න යලිත් ඔබ මුණ ගැහෙන බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඊළඟ සතියේත් මේ විදිහම ඔබ මුණ ගැහෙනවා. ඉන්සයිට් සංවාදයේ දිගටම ඔබට ජය.